මොනවදාන්ටි කල්පනා කරන්නේ? මම මේ කල්පනා කරේ අර යස අපූර්වට හිටපු කොල්ලට වෙච්ච දේ ගැන. හා. ඒක නම් ඇත්ත තමයි ආන්ටි. ඊරිසියාකාරයෝ අහිංසකයට ඉස්සරහට එන්න දෙන්නේ නැතුව කරන වැඩ තමයි ඉතින් ඔය. ඊරිසියාකාරයෝ නම් ඉතින් කොහොම කොහොම හරි කපනවා තමයි. මේක නම් වෙන කාගේ හරි ප්‍රශ්නකට නේද අහුවෙලා තියෙන්නේ. පිස්සුද ආන්ටි? මම විශාල්ගේ තාත්තට කෝල් කරා. එයා නම් කියන්නේ මේක ප්ලෑන් කරලා එයාව එක්ක ගිහින් කරපු වැඩක් කියලා. කවුද? කාටද එහෙම කරන්න ඕන? කාටද ඉතින්? එයා ඉස්සරහට එනවට බය ආයි තමයි. නිකන් ඕන නැති පද හදන්න එපා අහිංසක මිනිසුන්ට වින්දි. මේක එයා මොකක්ද වෙන ප්‍රශ්නයකට පැටලිලා තියෙන්නේ. ඒ වෙලාවේ ඊශාත් ඉඳලා තියෙනවා. පව්. ඊශාව බේරගන්න තමයි කොල්ලා ඒ වෙලාවේ පැටලිලා තියෙන්නේ. මේ ආන්ටි කට්ටියට චරිත සහතික දෙන්න ඔච්චර ඉක්මන් වෙන්න එපා. මොකද පස්සේ පස්සේ ඇත්ත එළි වෙයිනේ. කෝ අපි බලන්න යන්න හිටියා. ඒකත් බැරි වුණානේ. මට වැඩ වගේ එකකටත් නුවරඑළිය යන්න තියෙනවා. අපි ඒකටත් එක්ක මෙහෙම. මොකද්ද ඔයාට නුවරඑළිය තියෙන වැඩේ? කෙනෙක්ව හම්බ වෙන්න. කවුද? අපි හොඳටම දන්න කෙනෙක්ගේ ගොඩාක් පරණ යාළුවෙක්. ආන්ටිට මම විස්තරේ පස්සේ කියන්නම්.